ඒ නදි පිටුවට කිසිදු හානියක් නොවි යම්කිසි සීමා සහිත රාමෝක සිට ලේඛකයෙක් හැටියට ජනතාවට මේ ග්‍රන්ථය අරිම අපූර්වට ලියා ඉදිරිපත් කිරීම. දැන් මීළඟට තිබෙන්නේ දොරට වැඩීමේ අවස්ථාව මගේ මාධ්‍යවේදී සගෙයින්ට දැන් මෙය ඇත්තටම කැමරාවට ගන්න අවස්ථාවක් ලැබෙනවා. ආරාධනා කරනවා අපේ මාධ්‍යවේදී සහෝදරීන්ට මේ අවස්ථාව පරිත්‍යාග කර ගන්න කියලා. විශේෂයෙන් තවත් මතක් කිරීමක් තියෙනවා කරන්න. දැන් මේ වැඩසටහන සජීවී ලෙස CSN ශ්‍රී ලංකා නාලිකාවේ විකාශනය වෙනවා. ඔබට ඒ ලින්ක් එකෙන් පුළුවන් නරඹන්නට CSN ශ්‍රී ලංකා නාලිකාවෙන් සජීවී. දැන් දොරට වැඩීමේ අවස්ථාව මේ ග්‍රන්ථය මාස ගණනාවක් අවුරුදු ගණනාවක් වේසමාන්සි වෙලා පරීක්ෂණ තොරතුරු එකතු කරලා ලියන ලද උත්සාහයේ ප්‍රතිඵලය තමයි දැන් මේ වේදිකාව මතට ඇත්තටම අපගේ ඉන්නේ. මා ආරාධනා කරනවා අද අපගේ ප්‍රධාන ආරාධිතයා වෙන ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු S. තුරේ රාජා මැතිතුමාට වේදිකාවට පැමිණෙන ලෙස ගස්කේ දොරට වඩින අවස්ථාවට එක්වන ලෙසට ඒ වගේම අභියාචනාධිකරණයේ සභාපති විනිසුරු නිස්සංක බන්දුල කරුණාරත්න මැතිතුමාට එතෙකම ජේෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මැතිතුමාට එතෙකම ජේෂ්ඨ ජනාධිපති නීතිඥ මනෝහරද සිල්වා මැතිතුමාට එතෙකම ජනාධිපති නීතිඥ සාලිය පීරිස් මැතිතුමාට එතෙකම ජේෂ්ඨ තාරකා විද්‍යාඥ සමාන්‍ය ගත්කතුවර අන්රසි පෙරේරා මැතිතුමාට එතෙකම පුළුවන් තනියම ජේෂ්ඨ ජනාධිපති නීතිඥ සාහිත්‍ය නීතිපති පාලිත ප්‍රනාන්දු මැතිතුමාට එතෙකම ආරාධනා කරනවා ටොරොනා අධිපති කුමාර කොතලාවල මැතිතුමාට වේදිකාවට පැමිණෙන ලෙසට දැන් අපේ ප්‍රධාන කතානායකයා ලාල් අබේනායක නැත්නම් ඒජේ අබේනායක කතුරු විසින් මේ සම්භාවනීය අවස්ථන්ට ගන්ධය පිළිගන්නවා ඇති වේදිකාව මතදී මේ අද උත්සව සභාවේ උත්කර්ෂවත් අවස්ථාව ඔබේ අත්පොල් සන්නාධයේ කියන අපේ උත්සව අවස්ථාව සම්බන්ධයි. उत्साह Thank you.
දෙන්නට මම ආරාධනා කරනවා විනාඩියක දෙහික කෙටි මතක් කිරීමක් කරන්නට අද දොරට වඩින මේ පුවත්පත රිපෝට් රිපෝටර් කියන මේ පුවත්පත ලස්සන පුවත්පතක් නිර්මාණශීලී විශේෂ නීති ක්ෂේත්‍රයේ අධ්‍යයන ක්ෂේත්‍රයේ ඉන්න නියමන සිසුන්ට විතරක් නෙමෙයි නීතිඥ මහත්ම මහත්මීන්ටත් සිසු අයටත් මේ පුවත්පත ඉතාමත්ම ඵලදායී වී අනාගතයේදී ආරාධනා කරනවා ඉහි විධාන කරපු නීතිඥ ශිහාන් ශාමික සිල්වාද ඔබවට ලෙසට කියනවා बहुत स्तुति काफी सवाल ඒ ඔබ මතක කරගන්න